සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න අපි අදත් අලුත් සංචාරයකින් ඔයගොල්ලෝ ගාවට එන්නේ. අද අපි ඉන්නේ සුන්දර ගල්ඔය ජලාශයේ. එහෙම නැත්නම් ඉගිනියාගල ජලාශය විදිහට මේක හඳුන්වනවා. නැත්නම් සේනානායක සමුද්‍රය විදිහටත් මේක හඳුන්වනවා. 1953 මේ සේනානායක මහතා විසින් ඉදි කරන ලද ලංකාවේ තියෙන විශාලතම ජලාශය තමයි ගල්ඔය ජලාශය කියන්නේ. ඉතින් මේක සුන්දර ඉගිනියාගල කඳු දෙක අතර තමයි මිටිආවතේ තමයි මෙම ජලාශය ඉදි කරලා තියෙන්නේ. ලංකාවේ තියෙන මනස්කාන්තම සුන්දරම ජලාශය තමයි ගල්ඔය ජලාශය කියන්නේ. ගල්ඔය ජලාශය කිලෝමීටර් 108ක් දිගින් යුත් ගල්ඔය ගඟ හරස් කර තමයි ඉදි කරලා තියෙන්නේ. මෙම ගල්ඔය ගඟ පටන් ගන්නේ බදුල්ල දිස්ත්‍රික්කයේ තියෙන කඳුපන්ති වලින් පටන් අරන් බදුල්ලෙන් කල්මුණෙන් නගරීර වේරළ තීරේ තියෙන කල්මුණ වේරළ තීරයෙන් තමයි මුහුදට ගලා බසින්නේ. මම ගල්ඔය ගඟ හරස් කර තමයි මේ මනස්කාන්ත ගල්ඔය ජලාශය ඉදි කරලා තියෙන්නේ. මෙම ජලාශයේ යාළුවනේ බෝට් සෆාරි එකක් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඒ බෝට් සෆාරි එකට ඔයගොල්ලන්ට දින කලින් බුක් කරගන්න වෙනවා. එහෙම නැත්නම් මෙතනට ඇවිල්ලා අපිට දින දාගන්න බෑ. ඒ තරම් ජනකායක් මේ බෝට් රයිඩ් එක යන්න බලාගෙන ඉන්නවා. මාස දෙක තුනේ ඉඳලා බුකින්ස් දාලා. ඉතින් අපි කියන්නේ මෙතනට ආවොත් මේ වගේ බෝට් සෆාරි එකකුත් කියලා මේ ජලාශය හොඳින් නරඹන්න කියලා තමයි ඉල්ලන්නේ. මෙම ජලාශය මේ මිනිසුන් විසින් ඉදි කරන ජලාශයක්, මෑන් මේඩ් ජලාශයක් කියලා අපි හඳුන්වනවා. ඒ කියන්නේ ස්වාභාවිකවම ගල්ඔය හරස් කරලා වේල බැඳලා ජලය එක්ස්ට්‍රැක්ට් කරලා ඉගිනියාගල කඳු දෙක අතර ප්‍රදේශයේ ජලය එක්ස්ට්‍රැක්ට් කරලා නිර්මාණය කළ ජලාශයක්. ඒකයි ලංකාවේ ලොකුම ජලාශය තමයි ගල්ඔය ජලාශය. අපිට දැක ගන්න පුළුවන් ඒ වගේ බොහෝ තැනන ජලාශය, වික්ටෝරියා ජලාශය, ඒ අතරින් ලොකුම ජලාශය තමයි ගල්ඔය ජලාශය. ඔයගොල්ලෝ බෝට් සෆාරි එකක් යනවා නම් මතක තියාගන්න හවස දෙකෙන් පස්සේ තියෙන බෝට් සෆාරි යන්න. මොකද හවසට තමයි අලි හොඳින්ම මෙයාවට ගැවසෙන්නේ. අලි ඔයගොල්ලන්ට ස්විම් කරනවා බලන්න පුළුවන්, පිනෙනවා බලන්න පුළුවන්. ඉතින් අපි ඉල්ලනවා මෙවැනි ජලාශ වලට ඇවිල්ලා බලලා ළමයින්ට මේවා පෙන්නලා තමන්ගේ ධර්ම වර්ධනය කරගන්න කියලා. Hi guys, අපි ඉන්නේ ගිරිතලේ වැව ළඟ. තියෙන ගිරිතලේ වැව වන්ටේ උඩින් තමයි දැන් අපි මේ යන්නේ. අපි ඉස්සරහින් නවත්තලා පොඩි ඉස්සරහක ඔයගොල්ලන්ට ගෙන එන්නම් ගිරිතලේ වැව ගැන. ගිරිතලේ ජලාශය සුන්දර අභංගයෙන් පෝෂණය වන්නේ. අමතරව මෙම ජලාශය තමයි ලංකාවේ තියෙන ගැඹුරුම ජලාශය. එන මීටර් 25 අඩි 75 ගැඹුරුයි මෙම ජලාශය. පොළොන්නරුව හබර්ණ මාර්ගයට ආවදෝ තමයි මෙම සුන්දර ජලාශය පිහිටලා තියෙන්නේ. Hi guys, අපි මේ රැලි සිටින්නේ ගිරිතලේ වැවස් මැත්තේ. ආව ගිරිතලේට පොළොන්නරුව පරාක්‍රම සමුද්‍රය බලලා මේ තියෙන ගිරිතලේ වැව බලන්න ඕනේ. මේක ක්‍රිස්වර්ස 6 සියවසේ දෙවන අක්බෝ රජතුමා විසින් නිර්මාණය කරලද වැවක්. පසු කාලීනව මහා පරාක්‍රම බව රජතුමා විසින් ප්‍රතිසංස්කරණය කරන ලද වැවක්. ඊට අමතරව මෙහි රැවස්මත්තේ පුරාණ නටබුන් දක්නට ලැබෙනවා අපිට. ගිරිතලේ අවකන පිළිම වහන්සේ අභියස තමයි අපි දැන් ඉන්නේ. මේක කලාවැව කියන අවකන පිළිම වහන්සේට සමාන අනුරුවක් තමයි මේ නිර්මාණය කරලා තියෙන ගිරිතලේ. ගිරිතලේ වැව මගින් තඹල වැව, චනන්දන පොකුණ, කඩවල වැව යන වැව තුන අස්සොද්දුරවනවා. වතුර නිකුත් කරන ඒ වැව තුනට, ඒ වැව තුන ආශ්‍රිතව ගුරු ප්‍රදේශවල කෘෂිකාර්මික කටයුතු සඳහා ජලය බෙදා හරිනවා. Hi guys, අපි දැන් ඇවිල්ලා ඉන්නේ මිනේරිය වැවට. මහසෙන් රජතුමා විසින් ඉදි කරන ලද මිනේරිය වැව බලන්න තමයි අපේ පිටුපසින් තියෙන මිනේරිය වැව. හරිම ලස්සනයි දර්ශනය, මාරම ලස්සනයි. මින්නේරිය දෙවියන් එහෙම නැත්නම් මහසෙන් රජතුමා විසින් ඉදි කරන ලද දර්ශනීය ජලාශය තමයි මින්නේරිය ජලාශය කියන්නේ. ලංකාවේ ලොකුම වැව මෙයයි. අක්කර අඩි 110,000 ජල ධාරතාවෙන් යුත් වැවක්. මේට ජලය සපයනු ලබන්නේ අබන් ගඟේ මහවැලි දීවර විසින්. ඉතින්
ප්‍රදේශය පුරා තියෙන කෙත්තු විශාල ප්‍රමාණයක් මම මිනිස් ජලාශයකින් අස්වැද්දුණු ලබනවා. ඒත් මෙයන් පේන්නේ අපිට දබුළු කඳු පේලියත් මින්නේරිය රක්ෂිතයත් තමයි අපිට පැහැදිලිව දැක ගන්න පුළුවන් ඇති. තියාලුවනේ අපේ මින්නේරිය සංචාරය ගල්ඔය ගිරිතලේ සංචාරය මෙතනින් ආලිමාවටපත් වෙනවා. පසු අපේ ඊළඟ සංචාරය වන්නේ අරලගම්විල සංචාරයයි. ඉතින් අපහාර ඇදි සිටින්නේ ඔයගොල්ලන්ට ඉල්ලමින් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.